iPhone CameraLK YouTube channel එකකින් අද අපි කතා කරන්න යන්නේ Canon basic range එකේ mirrorless cameras ගැන උනන්දුවක් දක්වන ඔබට හරියටම හරියන කැමරා එකක් ගැන. ඒක තමයි Canon M50 Mark II කියන එක. මේක 24 megapixel range එකේ තියෙන කැමරා එකක්. ඒ වගේම මේකේ 4K 24 frames වෙනකන් ඔයගොල්ලන් රෙකෝඩ් කරන්න පුළුවන්. අපි බලමු කැමරා එක ඕපන් කරලා මොනවද බොක්ස් එකේ ඉන්නේ කියලා. හැම කැමරා එකකම වගේ මුලින්ම අපිට manuals ටික තියෙනවා. ඊට පස්සේ charge එකේ power cord එක තියෙනවා. charger එක තියෙනවා. EOS කියලා name කරපු strap එක තියෙනවා. කැමරා බොඩි එක EF M mount 15/45 lens එක. ඒ වගේම කැමරා බැටරි එක. මේ කැමරා එකේ තියෙන මේන්ම ෆීචර් එකක් තමයි ඔයගලන්ට මේකේ 4K රෙකෝඩ් කරන්න පුළුවන්. 4K 24 frames වෙනකන් ඔයගලන් රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම HD 120 frames වෙනකන් slow motion video රෙකෝඩ් කරන්න පුළුවන්. මේ කියන බේසික් ලෙන්ස් එක විදිහට එන්නේ 1545 කියන ලෙන්ස් එක EF M mount එක කියන්නේ Canon අනිත් කැමරාස් වල එන EFS EF කියන mount එක නෙමෙයි මේකේ එන්නේ අලුත්ම mount එකක් EF M කියන mount එක. කැමරා එක ගැන අපි කතා කළොත් Canon normal flashes mount කරන්න පුළුවන් hot shoe එකක් එනවා ඔයගොල්ලන්ට. ඒ වගේම built in flash එකක් තියෙනවා. මේකේ mount එක එන්නේ EF M කියන mount එක. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට adapter එක තියෙනවා EF to EF M mount එක. ඒ ඇඩප්ටර් එක අරගෙන ඔයගලන්ට Canon EF EFS lenses use කරන්න පුළුවන් මේක. ඒ වගේම මේක APS-C sensor type එකේ කැමරා එකක්. කැමරා එකේ අපි side එක ගැන කතා කළොත් එක side එක ඔයගලන්ට තියෙනවා mic in එක. මේකේ headphone out එකක් නැහැ. ඔයගලන්ට 3.5 mm mic in එකක් විතරයි තියෙන කැමරා එකේ. ඒ වගේම අපි අනිත් පැත්ත කතා කළොත් කැමරා එකේ mini HDMI out එකක් තියෙනවා. ඒ වගේම USB out එකක් තියෙනවා. Wi-Fi button එකත් ඔයගලන්ට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. කැමරාගේ පිටිපස්ස ගැන කතා කළොත් ඔයගලන් rotatable screen එකක් එනවා LCD screen එකක්. මේකෙන් ඔයගලන්ට ඕන angle එකකට display එක කරකවලා ඔයගලන්ට use කරන්න පුළුවන්. ඒ වගේම මේක ගොඩක් පහසුයි අපිට touch screen එකක් තමයි තියෙන්නේ. අපි back panel එකේ තියෙන buttons ගැන කතා කළොත් බොහොම සරල විදිහට තමයි කැමරාවේ buttons ටික එන්නේ. මුලින්ම තියෙනවා zoom in button එක, ඊට පස්සේ focusing points මාරු කරන ටික, main dial එක, ඊට පස්සේ menu button එක, play button එක. ඒ වගේම මේක electronic viewfinder එකක් තමයි තියෙන්නේ. mirrorless cameras ගොඩක් වෙනවා වගේ electronic viewfinder එකක් තමයි මේක අපිට බලා ගන්න පුළුවන්. මේ කැමරා එකේ ඔයගලන්ට M50 කියන ඒ කියන්නේ මේකේ first version එකත් එක්ක බැලුවාම තියෙන ප්‍රධාන වෙනස්කමක් එන්නේ මේකේ eye tracking තියෙනවා. eye tracking, face tracking කියන features දෙක add වෙලා තියෙනවා. ඒ වගේම බැටරි ලයිෆ් එක M50 කියන කැමරා එකට වැඩිය ටිකක් අප්ග්‍රේඩ් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ට එක බැටරි එකකින් සාමාන්‍ය shots 300ක් 305ක් වගේ shoot කරන්න පුළුවන්. මේ කැමරා එකේ තියෙන තවත් ස්පෙෂල් ෆීචර් එකක් වෙන්නේ මේ කැමරා එක Wi-Fi වලට කනෙක්ට් කරලා අපිට direct YouTube live streaming කරන්න පුළුවන්. ඒ කියන්නේ වෙන කිසිම device එකක් කනෙක්ට් කරන්නේ නැතුව කෙලින්ම directly YouTube වලට live stream කරන්න පුළුවන්. ඊට අමතරව ඔයගලන්ට Canon webcam software එක use කරලා මේක webcam එකක් විදිහටත් use කරන්න පුළුවන්. ඒ වගේම vertical video recording up to 4K quality එක වෙනකන් use කරන්න පුළුවන් ඔයගලන්ට. තවත් ස්පෙෂල්ම ෆීචර් එකක් වෙන්නේ කැමරා එකේ inbuilt digital stabilizer එකක් තියෙනවා ඔයගලන්ගේ වීඩියෝස් වල stable ගතිය දිගටම පවත්වාගෙන යන්න. අනිත් හැම කැමරාවකම වගේ ඔයගලන්ට SD card එකක් තමයි use කරන්න තියෙන්නේ storage වල. M50 Mark II එකේ ඔයගලන්ට Wi-Fi Bluetooth කියන features දෙකම include වෙනවා කැමරා බොඩි එකේ. ඔයගොල්ලෝ අලුතෙන් කැමරා එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ ගන්න ඉන්න කැමරා එකේ mirrorless කැමරා එකක් නම් ඔයගලන්ට M50 Mark II කියන එක හොඳ option එකක්. M50 Mark II එක ගැනත් අනිත් කැමරාස් ගැනත් ඔයගලන්ට වැඩි විස්තර දැනගන්න ඕන නම් අපේ CameraLK website එකට යන්න පුළුවන් www.cameralk.com කියන එකට. එහෙම නැත්නම් අපේ hotline එකට call එකක් දීලා ඔයගලන්ට විස්තර දැනගන්න පුළුවන්. අපේ showrooms වලට ගියොත් ඔයගලන්ට කැමරා එක physically බලන්න පුළුවන් කොහොමද තියෙන්නේ කියලා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු. සුබ දවසක්.